ගෞරවනීය ස්වාමීන් වහන්සේ මෑණියනි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි මේක 259 වැඩමුළුව නිසන් වනේ පැත්තෙන් ඉතින් වැඩමුළුව සඳහා අද දේශනාවලියක් ආරම්භ කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ අවිල්ලා තියෙන අපිට ධර්ම දේශනා පැය අපි සීලුම දෙනා ඒ සඳහා tempත් වෙමු tempත් වෙලා සාදුකාරයක් පවත්වමු නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස කච්චි අබින්න සංවාසා නාව ජානාසි පණ්ඩිතං උකාධාරෝ මනුස්සානං කච්චි අපචිතෝ තයාති තී කරුකටේතු ස්වාමීන් වහන්සේ මෑණියනි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි අපි 259 කියලා නම් කරපු මේ වැඩමුළුවේදීත් නිසන්වනේ සාමාන්‍ය සම්ප්‍රදාය විදිහට දේශනාවලියක් අපි පවත්වනවා ඒකෙන් අපිට අවශ්‍ය කරන අසුවිරු ඥාන නැත්නම් සුතමේ ඥාන නැත්නම් පොතේ දැනුම ලබා ගැනීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් බුදුහාමුදුරුවෝ මේ වගේ පූර්ණ කාලිනව සදී පැහැදී යෙදී කටයුතු කරන භික්ෂුවක් වේවා නැත්නම් සිල්මෑණි කෙනෙක් වේවා නැත්නම් පැවිදි ගිහි උපාසක උපාසිකාවන් වේවා ඒගොල්ලෝ මෙතෙන්ට එනකන් සෑහෙන ප්‍රයත්නයකින් තමයි සැලසුමකින් තමයි මේ වගේ තැනකට අපි එන්න කටයුතු කරන්න විශේෂයෙන් මේ කොවිඩ් තියෙන කාලේ ඉතින් ඒ සඳහා හැම කෙනෙක්ම කාලයක් බලාපොරොත්තු ඉඳලා ආවා. ඉතින් ඒකටත් සෑහෙන ඥාන ශක්තියක් අවශ්‍යයි. ඒකට සෑහෙන ප්‍රයෝග ඥාන අවශ්‍යයි. නමුත් මෙතෙන් ආවට පස්සේ ඒ මෙතෙන්ට එනකන් ඇති වෙච්ච ප්‍රයෝග ඥාන මදි. ඉන් ඉදිරියට යන්න ඕනේ. මෙහිදී දෙනවා ඊට අමතරව වෙන උපදේශ වෙන මෙහෙවීම් කමඨාන්. ඉතින් ඒ ටික සාර්ථක වෙන්න නම් නැත්නම් ආපහු යනකොට ආපිකේ පළපරෝජන ලබන්න නම් මෙහෙදී අපි මේ ගත කරන ජීවිතේට මේ පැවිදි ජීවිතේට පස්සාකාරකින් අනුග්‍රහ කරන්න ඕනේ කියන එක බුදුහාමුදුර අපිට දේශනා කරලා තියෙනවා. සර්වචනාචේ සාරාංශික කල්පලක්ෂයක් තමන්ගේ බෝධි සම්භාර පුරන කොට කරපු ටික අපිටත් කරන්න වෙනවා. පස්සාකාරකින් අනුග්‍රහ කරන්න ඕනේ. පස්සාකාරකින් උපස්ථාන කරන්න ඕනේ. එතකොට තමයි අපි ආපු එකේ වැඩි වෙන්නේ නැත්නම් මෙතන ආවයි කිව්වට අවිල්ලා හිටියයි කිව්වට අංග සම්පූර්ණ වෙන්නේ නැහැ. ඉතින් අනුග්‍රහ කළ යුතු ඒකාකාරයක් තමයි සීලය. ඉතින් පැවිද්දෝ දන්නවා. පැවිද්දෝ අහලා තියෙනවා මේ සීලයක් කියලා එකක්. ගිහියන්ට නිත්‍ය පන්සිල් පොය අටසිල් කියලා සිල් ගන්නවා. අපි ඒ ඇත්තෝ ඒ නිසා හිත අලුත් කර ගැනීම පිණිස සීලයක පිළිපදිනවා. ඊට පස්සේ ඒගොල්ලෝ ඉන්නේ සුදු පාට තැනක ඉන්නේ අඳින්නේ සුදු පාට හැසිරෙන අය දකින්නේ කො සිවුරක් නැත්තම් සුදු පාට. එතකොට ඒගොල්ලන්ට අමුත්තක් තියෙනවා. අපි gedara dore හම්බ කරන කාලා ඉන්න කාලේ නෙවෙයි දැන් වෙනසක්. අපි ඒකට කියනවා හිත අලුත් කර ගන්නවායි කියලා. ඉතින් මේවා කරන්න පුළුවන් බුද්ධ ශාසනය තියෙන කාලේ විතරයි. අනික් කාලවල වල එහෙම සීලයක් කතාවක් නැහැ. ඉතින් එතකොට මිනිස්සු කිව්වට මහ ලොකු විශේෂයක් නැහැ. ඉතින් ඒ නිසා අපි මේ බුද්ධ ශාසනයක ගත කරන්නේ බුද්ධ ශාසනයෙන් උපරිම ප්‍රයෝජන ගන්නට අපි සීලයක පිළිපදිනවා. ඊට පස්සේ මේ කියන විදිහට බණ අහන්න ඕන. සුත්තමේ ඥානය ලබන්න ඕනේ. ඒ සුත්තමේ ඥානය ලැබීම සඳහා අපි දවසේ සෑහෙන වෙලාවක් ඒ කියන්නේ දවසේ පැය 24න් එකක් පැයක් අපි මේ සඳහා පාවිච්චි කරනවා. ඉතින් ඒක කොයි සංස්කෘතිකන බැලුවත් සෑහෙන කාලයක්. දවසට පැයක් ගත කරනවා කියලා කියන්නේ සෑහෙන කාලයක්. ඉතින් ඒ අනුව අද අපි මේ රාහුල සූත්‍රයේ තෝරුම් ගන්න තියෙනවා. බුදුරජාණන් වහන්සේ පුංචි රාහුල කුමාරයෝ දායාද ඉල්ලාගෙන පැමිණිච්ච වෙලාවේ අතින් අල්ලගත්ත වෙලාවේදී එහෙම දිගටම අඬ ගහගෙන ගිහිල්ලා සාරිපුත්ත මහා ස්වාමීන් වහන්සේට බාර දුන්නා. මෙයාට ශාසනික දායාදේ දෙන්න මෙයා පැවිදි කරන්නයි කියලා. ඒ කියන්නේ අවුරුදු 7 දී පැවිදි කරලා.
ඉතින් ඒ රාහුල ස්වාමීන් වහන්සේට බුදුහාමුදුරුවෝ පියාවතෙන් ඇත්තට අනුග්‍රහ කර බවක් සූත්‍ර පිටකේ දිහා බලනකොට පේනවා. ඒ රාහුල ස්වාමීන් වහන්සේට විශේෂයෙන් දේශනා කරපු සූත්‍ර රාශියක් තියෙනවා. අම්බලට්ටික රාහුලෝ වාද, චූල රාහුලෝ වාද, මා රාහුලෝ වාද ආදි වශයෙන් ඒ වගේම රාහුල ස්වාමීන් වහන්සේ හැම කෙනාගේම හිත දිනාගෙන ඉඳලක් තියෙනවා. ඒ හිත දිනා ගන්න බුදුරජාණන් වහන්සේ පුංචි උපදේශ දීලා තියෙනවා. ඒකයි මේ පොඩි හාමුදුරුව වෙනුවෙන් මේ රාහුල සූත්‍රේ තෝරගන්න යෙදිලා තියෙන්නේ. පොඩි හාමුදුරුව දැනගන්න ඕනේ කවුරුත් පොඩි හාමුදුරුව ප්‍රිය කරනවා. ප්‍රිය කරාට ඒ බව රැකගන්න එක, ඒ ප්‍රියතාවය රැකගෙන මහාන දම් සම්පූර්ණ කරගෙන බණ භාවනා නිවන සාක්ෂාත් කරගන්න උපක්‍රම ටිකක් තියෙන්න ඕනේ. මොකද නැත්තම් කොළු කාලේනේ. එතකොට සෙල්ලක්කාර වයස. එතකොට ඒක හැඩ ගහ ගන්න ඕනේ. ඒ හැඩ ගහ ගැනීම සඳහා තමයි මේ රාහුල සූත්‍රය දේශනා කරලා තියෙන්නේ. ඒක අපි සුතමේ වශයෙන් අසුවිරු ඥානයක් වශයෙන් මේ පැයේදී අපි ඉගෙන ගන්න. ඊට පස්සේ අපි කල්පනා කරලා බලන්න ඕනේ මේ බුදුහාමුදුරුවෝ කිව්වට රාහුල හාමුදුරන්ට මේක දේශනා කරාට ඔක හරියයිද නැද්ද දන්නේ නැහැ. අපි කොට දේවල් අහලා තියෙනවනේ. ආන හැමදේම හරි වැරදි කියන්න බෑනේ. මේක බුදුරජාණන් වහන්සේ දේශනා කර බව හැබෑව. තමන්ගෙම ඕරස පුත්‍රයාට දේශනා කර බවත් හැබෑව. ඉතින් අපි හොයලා බලන්න ඕනේ අපි මෙතෙක් කල් අහලා තියෙන බණත් එක්ක මේ බණ සීහෙනවද ගැලපෙනවද කියලා අපි හිතට චින්තාමය වශයෙන් නගාගත්තොත් විතරයි අපිට මේ පැයක් පරියන්කේ ඉන්නවා, පැයක් සක්මන් කරනවා, පැයක් මේ බණානවා, ධර්ම සාකච්ඡා කරනවා, මේ විදිහට කාලසටහන කරන්න පුළුවන්. ඉතින් අපි මේක හිතට වදගත්තේ නැත්නම් අපිට මහා කරදරයක් මේ පැයක් ඉඳගෙන ඉන්න එක. අපිට මහා කරදරයක් මේ සක්මන් කරන එක. අපිට මහා කරදරයක් මේ ප්‍රශ්න විචාරාත්මක වැඩපිළිවෙල කරන එක. ඉතින් ඒක නිසා අපි මේකට ඒ සූතානුග්‍රහිතය දක්වන්න ඕන. ඊට පස්සේ තමයි භාවනාව යන්නේ. අහපු දේ හිතට වද්දාගත්තොත් තමයි භාවනාව යන්නේ. ඒක නිසා මේ ටික අපි හොඳට අහගනිමු. ඊට පස්සේ සාකච්ඡා අනුග්‍රහිතය කරන්න ඕනේ. මේ ඇහිච්ච දේ ඇත්තදෝ නැත්තදෝ කියලා බලන්න මේක භාවනාවට දාලා අපි දවල් ප්‍රශ්න කෙරුවේ, ප්‍රශ්න ඇහුවේ, ප්‍රශ්න ලිව්වේ, තොරතුරු ලිව්වේ. ආන්නේ විදිහට සාකච්ඡාවකට යන්න ඕනේ. ඊට පස්සේ ඒක නාට පුළුවන් මේක සමත භාවනාවට හෝ විපස්සනා භාවනාවට නංවා ගැනීමට ඒ සඳහාත් ඉතින් අපි බද්ධ පරියන්කේ ඉඳගෙන ඇත් දෙක වහගෙන අත අපිට අතක් තියාන භාවනා කිරීම කරන. සක්මන් කරමින් කරනවා. ඉතින් එතකොට ඔය කියන සමත භාවනා විපස්සනා භාවනා වැඩෙනවා. භාවනාව කියන්නෙම වඩනවා කියන එක තමයි. භාවනාව කියන්නෙම වඩනවා කියන එක තමයි. ඉතින් මේ විදිහට සමත විපස්සනා අනුග්‍රහ කරන්ඩ දැන් ලොකු ඇත්තන්ට වෙනයි. ලොකු ඇත්තෝ ඒවා සංසාර දුක දැකලා කටයුතු කරනවා. පොඩි ඇත්තන්ට මේක යොමු කරවන්න බුදුරජාණන් වහන්සේ රාහුල හාමුදුරන් දීපු උපදේශ ටික ගැලපෙනවා. මොකද ඒ වෙනකොට එච්චර ලොකු සංසාර බය දැකීමක් හෝ සසර දුක දැනීමක් වෙලා නැහැ. පුංචි වයසේදී පැවිදි වෙලා. ඉතින් ඒ ඇත්තන්ටත් මේක පිටපොට යන්නේ නැතුව හරි පාරේ දාගන්න උපදෙස් දෙන්න එපායි. ඉතින් ඒ ටික තමයි අපි අද බලාපොරොත්තු වෙන්නේ. ඒ ටික තමයි අපි අහුම්කම් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ නිසා අපි මතක තියාගන්න ඕනේ මේක රාහුල සූත්‍රය කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒකෙදි බුදුරජාණන් වහන්සේ රාහුල පුංචාමරන් අහනවා කච්චි අබින්න සංවාසං නාව ජානාසි පණ්ඩිතං. ඔය නිතර ඇසුරු කිරීම නිසා ඒ ගරු කටයුතු ස්වාමීන් වහන්සේලා අව탁සීරු කරනවාද නොසලකා හරිනවාද? විශේෂයෙන්ම සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ හරි අමාරුයි ඇසුරට ලබා ගන්න. මොකද බුදුරජාණන් වහන්සේගේ දකුණත් සෞවිදයට හිටියා ගොඩාක් රාජකාරී කරනවා. නමුත් බාර දුන්නේ උපාධ්‍යයන් වහන්සේ වතෙන් කටයුතු කෙරුවේ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ. රාහුල පුංචාමරෙන් අහනවා මේ නිතර ඇසුරට ගිය නිසා සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට කළ යුතු ගෞරව කෙරෙන්නේ නැද්ද කියලා. ඒක වෙන්න පුළුවන්. අපි පුංචි කාලේ අපච්චි සරයි. ඒ නිසා උන්දත් එක්ක අපිට ගන්න දෙන්නේ නැහැ. අම්මත් එක්ක හරි පාච්චා. හැමදේම ගිහිල්ලා කියනවා, ඇසුරු කරනවා. ඉතින් අම්මට එච්චර ගරු අඩුයි. අපච්චිට බයයි. ඉතින් ඒ වගේ බුදුරජාණන් වහන්සේ අහනවා මේ සාරිපුත්තු ස්වාමීන් වහන්සේ වගේ පඬිත ඇත්තෙක් නිතර ඇසුරු කිරීම නිසා
අව탁සීරු කරනවාද කියලා. ඒක තමයි ඉතින් පොඩි අයට කියලා දෙන්න තියෙන ක්‍රමේ. උක්කාදාරෝ මනුසානං කච්ච අපචිතෝ තය. ඒ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ මේ පුංචි රාහුල හාමුදුරන්ගේ උපාධ්‍යයන් වහන්සේ වුණාට අනිකුත් ලෝවැසි ජනතාවට ගොඩාක් සේවය කරන කෙනෙක්. කොමාරි සර්වචනාංශයට පස්සේ පොඩි සාමින්තුන්ගේ වැඩ, ගීයන්ගේ වැඩ ඔක්කොම සොයා බලා කටයුතු කරන සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ. ඉතින් එවැනි සටයුතු කරන පඬිතු ස්වාමීන් වහන්සේ නමක් ඇසුරු ළඟ ඇසුරු කෙරුවයි කියලා තමන් ඒ කෙනාට අව탁සීරු කරනවාද? අවජානාසි කියලා කියන්නේ සැලකුම අඩු වෙනවාද කියලා. ඒ කියන්නේ එහෙම කරන්න එපා කියන එකයි මේ කියන්නේ. තමන්ට හම්බුනේ හොඳ පඬිත් ස්වාමීන් වහන්සේ නමක්. උන්වහන්සේ අනික් අයට ලඟ වෙන්නවත් බැරි තරම් බොම ගරුකාම්භීර කෙනෙක්, පිය ගරු භාවනීය කෙනෙක්. එහෙව් කෙනාම නිතර ඇසුරු කිරීම නිසා අව탁සීරුවක් හැල්ලු කළ සැලකීමක් වෙනවාද කියලා. ඉතින් ඒක බුදුරජාණන් වහන්සේ මේ ගාථාවකින් මේ ප්‍රශ්නේ අහනවා. එතකොට රාහුල ස්වාමීන් වහන්සේ ඒකට උත්තර දෙනවා නාහං අබින්න සංවාසා අවජානාමි පණ්ඩිතා. මම කවදාකවත් මේ නිතර ඇසුරු කෙරුවයි කියලා ඒ අපේ සාරිපුත්ත මහා ස්වාමීන් වහන්සේ පුංචි කළ සලකන්නේ නැහැ. උකාදාරෝ මනුස්සානං නිච්ඡං අපචිතෝ මය. මේ ලෝක වාසීන්ට මෙච්චර සේවයක් කරන්නේ මහා සාරිත ස්වාමීන් වහන්සේට මම නිත්‍ය උපස්ථාන කරනවා. නිතර ගෞරව කරනවා. ඉතින් මේක පුංචි ඇත්තන්න කියපු කතාවක් කියලා අපිට හිතා ගන්න පුළුවන්. සරුවච්චන් වහන්සේ විසින් රාහුල පුංචි ආමඳුරන් කියපු දෙයක්. එතකොට රාහුල පුංචි ආමඳුරෝ අවුරුදු 7 දී පැවිදි වෙලා අවුරුදු 21 වෙනකොට පිරිනුවම් පානවා. නෑ 21 වෙනකොට රහත් වෙනවා. අවුරුදු 7යි 15 මේ 7 ඉඳලා 21 වෙනකන් අවුරුදු 14ක් 15ක් විතර මහානකම් කරනවා රහත් වීම සඳහා. ගොඩාක් මහන්සි වෙනවා. ඒ මහන්සි වෙන ස්වාමීන් වහන්සේට කියපු දේ නිසා මේක පොඩි ඇත්තන්ට විතර ලොකු ඇත්තන්ට නෑ කියන්න නරකයි. Taman කොතෙන්ද කොහෙ ගියත් එතන ඉන්න වැඩිහිටියන්ට ගරු කටයුතු ඇත්තන්ට සැලකුවේ නැත්තම් ලද අවස්ථාවේ වැඩ ගත්තේ නැත්නම් ඒක විනාශයකට හේතුවක් වෙනවා. අමාරුයි තමයි වැඩිහිටියෙක් ගරු කටයුතු කෙනෙක් හොයාගන්න අමාරුයි. නමුත් අර නිතර ඇසුර නිසා අව탁සීරු කරන්න ගියොත් ඒකෙන් Tamanට හානියක් සිද්ධ වෙනවා. ඉතින් මේ හානියක් නොවීම සඳහා අපි නිතර මතක තියාගන්න ඕනේ දුර්ලභෝ බුද්ධුප්පාදෝ ලෝකස්මින්. මේ ලෝකේ බුදුහාමුදුරුවන්ගේ ඇසුර නැත්නම් බුදුරජාණන් පහළ වෙන එක ඉතාම දුර්ලභයි. අපි දවසේ කොච්චර වෙලාවක් බුදුහාමුදුරුවෝ සිහි කරනවද? එහෙම නැති කරන වෙලාවක අපි බුදුරජාණන් වහන්සේ අව탁සීරු කිරීමක් වෙනවා. ඒ කියන්නේ අනික් කරන වැඩේ ලොක් කරලා සලකනවනේ. බුදුරජාණන් වහන්සේ කියපු දේ බුදුරජාණන් වහන්සේ පෙන්වන දේ කරනවා වෙනුවට අපි නානාවිද දේවල් කරන්න ගියාම බුදුරජාණන් වහන්සේට කරන ගෞරවය අඩු වෙනවා. ඉතින් මම බණට කියලා තියෙන දෙයක් තමයි බුදුහාමුදුරුවෝ කියලා කියන්නේ අසීමිතව ස්තුති කරන්න පුළුවන් අනන්ත ගුණ ඇති මහෝත්තමයන් වහන්සේ නම. අපි උන්වහන්සේ ඉඳද්දී නැත්නම් උන්වහන්සේගේ ඒ නිසිතනතියේදී ඊට පල්ලෙහා ඉන්න කෙනෙකුට වැඩියෙන් ස්තුති කරන්නයි නම්බුනාම දෙන්නයි ගියොත් බුදුහාමුදුරන්ට නිග්‍රහයක් වෙනවා. ඒ නිසා බුදුහාමුදුරුවෝ වගේ කෙනෙක්, ඒ කියන්නේ සර්වඥතා ඥාණය ඇති උත්තමෙක් ඉඳද්දී අපි ඊට පල්ලෙහා ඉන්න අයට ඕනට වැඩි ස්තුති කරන්න යන්න එපා. ඒක ප්‍රමාණ කරලා කරන්න ඕන. ඇති දේ ඇති හැටියට කරන්න ඕන. එහෙම නැති වුණොත් අර බුදුජානනාංශ කරන නිග්‍රහයක් වෙනවා. ඉතින් අපිට මේ වැඩිහිටියෝ දන්න ලෝකේ තමයි අපි අද ලාභේ තියනවට ස්තුති කරනවා. Tamanට කැමති අයට ඕනට වැඩි නම්බුනාම දෙනවා. ඒ දෙන්නේ අර Tamanට ලැබෙන ලාභෙට. එහෙම නැතුව මේ බුදු ගුණය සලකලා නෙවෙයි. ඉතින් ඒ නිසා අපි දැනගන්න ඕනේ බුදුරජාණන් වහන්සේ ඉන්නවා වාගේ නැත්තම් ත්‍රිවිධ රත්නේ තියෙන මේ සාසනයක් තියෙන කාලේ හැම කෙනාටම ස්තුති කරන්න යන්න එපා. ඒගොල්ලන්ට ස්තුති කරන්න ඕනේ ප්‍රමාණයට සලකලා. බුදුහාමුදුරන්ට මේ මහෞත්මයන් වහන්සේට ඉඩ තියලා. ඒ වගේම සංඝ પરම්පරාව පවත්වාගෙන යන්න අද මේ වෙනකොට මේ සංඝයා පිහිටලා හිටින්න සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ පුදුමාකාර සේවයක් කරලා තියෙනවා. ඒකට හොඳම විස්තර කියන්නේ පොඩි ආම්තුරු ඉගෙන ගනි ඉස්සරහට
යක්කඩුවේ පඤ්ඤාරාම කියලා ওই විද්‍යෝදේ විශ්වවිද්‍යාලයේ විද්‍යාලංකාරේ පටන් ගන්න වෙලාවේ හිටපු ප්‍රධානම ස්වාමීන් වහන්සේ නමක් මම හිතන්නේ කුලපති උපකුලපති තත්ත්වයටපත් වුණා. ඒ ස්වාමීන් වහන්සේට ඒ සංස්ලා වැඩ කරලා තියෙන ඉතින් මේට අවුරුදු මම හිතන්නේ 100කට විතර වගේ ඉස්සලා මම හිතන්නේ මුල් කාලේ එතකොට හුඟක් ශාසනය පිළිලා මෙහෙම ත්‍රිපිටකයක් නැහැ මෙහෙම ලස්සන පන්සලුත් නැහැ මේ මහාමුදුරුරුත් නැහැ ඔක්කොම නිකන් හරි දුර්වලයි. ඉතින් ඒ ශාසනය හුඟක් මහන්සි වෙලා උත්සාහයක් කරලා තිනවා ධර්ම සංගායනාවක් කරන්න. මොකද ඒ තරම්ම මේ වගේ ගුණයක් නැහැ. ඉතින් ඊට පස්සේ ඒක අසාර්ථක වෙලා තියෙනවා. පස්සේ ස්වාමීන් වහන්සේන් පොත් කීපයක් දීලා තියෙනවා. ඒ පොත්වල ලියලා තියෙනවා අපේ බුදුහාමුදුරන්ට මං නෙලාගත්ත මල් වට්ටියක් පූජා කරනවා. මල්ලාසනේ සුද්ධ කරලා පැහැදිලි කරලා පූජා කරනකොට ඒ මල්ලාසනම කොනකින් එක මලක් තියෙනවා සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේගේ. මොකද උන්වහන්සේ නොහිටින්ද අපිට අද මේ සංඝ ශාසනයක් ඉතුරු වෙන්නේ නැහැ. ඒ තරමටම පුංචි ආමතුරුන්ටයි අපි වගේ ලොකු ඇත්තන්ටයි අනුග්‍රහ කරලා තියෙනවා. අවුරුදු 20 බුද්ධ ශාසනයේ පළවෙනි අවුරුදු 20 ඉවර වෙන්න ඉස්සෙල්ලම සාරිපුත්‍ර ස්වාමීන් බුදුහාමුදුරු ගාවට ගිහිල්ලා සිවුර ඒකාන්ත කරගෙන දන නමල වැඳලා අවසරයි ස්වාමීන් වහන්සේ මේ සංඝයා වහන්සේලා මේක කීකරු කරගන්න ඕනේ. ඒ නිසා සංඝයා වහන්සේලාට අපි විනය නීති ටිකක් පනව ගන්නත් හොඳයි. දැන් සංඝයා වැඩෙනවනේ කියලා බුදුජාණන් වහන්සේට යෝජනා කරලා තියෙනවා. විනය පිටක පොත කියවනකොට බලන්න පොඩි හාමුදුරුවෝ ඒ වේරංජක් කාණ්ඩේ භික්ෂු විනයේ වේරංජක් කාණ්ඩේ පටන් ගන්න එතනින්. ඒතර බුදුජාණන් වහන්සේ කියලා තියෙනවා සාරිපුත්ත ඒක මගේ වැඩක්. කාටවත් බෑ විනය පනවන්න. වෙලාව ආපුවම මම කරන්න. කියන එක දැන් සාරිපුත්‍ර ස්වාමීන් කියනවා මේ හාමුදුරුවෝ ඉතින් හරියට ඔක්කොමලා එක විදිහටම කීකරු නෑනේ. දඟ කරනවානේ, නරක වැඩ කරනවානේ. ඒ නිසා මේ නීති පද්ධතියක් හදමු කියලා. එතකොට අටුවාචාරින් වහන්සේ මතක් කරනවා දැන් මෙච්චර අමාරුවෙන් ගිහි අතහැරලා අම්මා අප්පත් දාලා ඇවිල්ලා මේ බණ භාවනා කරන අය තව නීතිත් දැම්මොත් එහෙම. ලීසි නෑනේ පැවිදිනවා කියන එක. පැවිදි වුණාට පස්සේ ඒ අයට නීති දාන්න යනවායි කියනකොට බුදුහාමුදුරුවම කරන්න ඕන. කාටවත් කරන්න බෑ. මෙච්චර ලොකු වටිනා ලෝකේ තියෙන වටිනාම දේ අතහැරලා දාලා ආවට පස්සේ ආයාර කෙවිත පිටිපස්සේ තියාන හරකෙක් දක්කන්න වගේ ගහන්න බනින්න කරන්න බෑ. ඒ නිසා අවස්ථාවේ හැටියට මම ඒක බලා ගන්නම් සාරිපුත්තේ ගැන කලබල වෙන්න එපයි කියලා බුදුරජාණන්සේ සාරිපුත්තු වහන්සේ පැත්තකට කරනවා. නමුත් නිතරම එදා ඉඳලා අවුරුදු 45 ඊට පස්සේ අවුරුදු 25ක් බුදුජානනාංශයේ ජීවමානව ධර්මානව ඉන්දියාවේ වැඩ හිටියා. ඒ කාලෙදී ඒ අවුරුදු 25 ඉවර වෙන්න ඉස්සලා සාරිපුත්‍ර ස්වාමීන් අපවත් වෙනවා. පිරිනුවම් පානවා. එතකොට ඒ ස්වාමීන් කීප වතාවක් ත්‍රිපිටකේ කියවලා බලන්න මේ ශාසනයේ මේ අපි වගේ අවුරුදු 2500ක් 600ක් පස්සේ බහන වෙන සංඝයාට මේක කැඩෙන්නේ නැතුව ගෙනියන්න මේ මහා ගැඹුරු ධර්මයක් නෙමේකේ තියෙන්නේ. අපි කියනවා 84000ක් ධර්මස්කන්ධය කියලා. අපි කියනවා විනය පිටකේ මෙච්චරක් තියෙනවා කියලා. සූත්‍ර පිටකේ මෙච්චරක් තියෙනවා. ওই ටික මේ කාලේ වගේ රෙකෝඩින් කරන මැෂින් තිබුණෙත් නැහැ, ටයිප් යන්ත්‍ර තිබුණෙත් නැහැ, අකුරු ක්‍රමයක් තිබිලත් නැහැ. අකුරු තියෙන්න ඇති ප්‍රසිද්ධ නැහැ. ඉතින් ඒ ටික මේ අද අපි ළඟට එනකොට බලන්නකෝ කොච්චර ඒ අවුරුදු 2600ක් පැරෙන පණිවිඩය කොච්චර සජීවීව තියෙනවද කියලා. ඔක ඇත්තටම 1956 වෙනකොට සෑහෙන පිරිහිලා තිබ්බේ. ඒ කාලේ තමයි ඔය යක්කඩුවේ පඤ්ඤාරාම ස්වාමීන්සලා එහෙම ගොඩක් වැඩ කෙරුවේ. උන්වහන්සේලා හරියට උනන්දු වුණා මේ සාරිපුත්‍ර ස්වාමීන්සේ අරගෙන ආපු මේ පණිවිඩය මේ උපාසක උපාසිකා භික්ෂු භික්ෂුණී හතර නමටම හතර ගොල්ලටම සිව්වණක් පිරිසටම ලැබෙන්නේ. ඒක සම්බන්ධයෙන් සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ සරුවච්චන් වහන්සේ වැඩ ඉන්න කාලෙම සුවිශේෂී ප්‍රයත්න දෙකක් කරලා තියෙනවා. එකක් තමයි සංගීති සූත්‍රය කියලා කියන්නේ කවදා හරි පුත්‍රජාන වහන්සේ නැති දවසක් ආවොත් කවදා හෝ සාරිපුත්‍ර ස්වාමීන් නැති දවසක් ආවොත් මෙන්න මේ ටික සමගිව ගයන්න කට්ටිය වාද කරන්න එපයි කියලා දැන් අද උදෙත් මේ අපි ඒක ගන්නේ හෙට
හෙට ගන්න ඇත්තටම නිවීම දේශනාව ධර්ම සාකච්ඡාවට යනකොට අපි අරගන්නවා සංගීත සූත්‍රයේ කොටහක් අරගෙන අපි සාකච්ඡා කරනවා. ඒකේ ලියලා තියෙනවා ඒ ඥානතෝ පස්සතෝ දන්නා වූ දක්නා වූ සරුවචනාංශයෙන් මේ ටික කියලා තියෙන මේකට වාද කරන්න එපා. මේක සමගියව ගයන්නේ කියලා. ඒක තමයි පුංචි ආම්දුරනේ පළවෙනි ධර්ම සංගායනාවට කෙටුම්පත උනේ. පළවෙනි ධර්ම සංගායනාව කරනකොට සාරිපුත්‍ර සාංශේ ඒක ඔක්කොම සටහන් කළ දුන්නා. මෙන්න මේ දේවල් එදාට සාකච්ඡා කරන්න ඕනේ. සංගීතීය සංගායන සමගිව ගයනවා කියන වචනේ අපි මේකදී පාවිච්චි කරනවා. එහෙම කළ යුතු ඔක්කොම සැකිල්ල හැදුවා සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ. ඒක සංගීති සූත්‍රය කියලා දීඝනිකායේ අන්තිම සූත්‍රයේ උංගාද්දික සූත්‍රයක්. එකේ කරුණු මෙච්චරයි, දෙකේ කරුණු මෙච්චරයි, තුනේ කරුණු මෙච්චරයි, හතරේ කරුණු මෙච්චරයි කියලා ඉතාමත්ම ලස්සනට පුත්‍රජානසේ තැන් වලට ගිහිලා දැන් මේ රාහුල ස්වාමීන් වහන්සේටම කියපු දේශන ගොනු කරා. මේකට කියන්නේ වැඩිහිටියන්ගේ ඥාන ප්‍රස්ථාන කියලා. මේකට කියන්නේ ඥාන විභාගය කියලා. ඒ කියන්නේ දැනුම තිබුණට දැනුම ගොනු කෙරුවේ මුළු මානව ඉතිහාසයෙන් පළවෙනි වතාවට සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ. ඊට ඉස්සෙල්ලා තිබුණා ත්‍රිවේදයේ තිබුණා වේද පොත්වල පුදුමාකාර දැනුමක් අදත් තියෙනවා. හැබැයි ඒක ගොනුවක් නැහැ. දැන් මේකේ මේ ටික සූත්‍ර කොටස්, මේ ටික විනය කොටස්, මේ එකේ වුණා, මේක දෙකේ වුණා, මේක තුනේ වුණා, මේක හතරේ වුණා කියලා ලස්සනට ප්‍රස්තාරයක් හැදුවා. ඉතින් ඒ ටික ඉතාම ලස්සනට යක්කඩුවේ පඤ්ඤාරාම ස්වාමීන් වහන්සේ මතක් කරලා කියනවා අපි වාගේ මේ කාලේ වෙනකොට ඒක සෝදපාලුවට ලක් නොවෙන්න මම ගොනු කර තබා ගැනීමේ මහේසාක්‍ය කෘත්‍යයක් කරලා තියෙනවා. ඊට පස්සේ ඒ 32 වෙනි සූත්‍රයේ 31 දී මේවා 10 කොට 10කට ගහලා දසුත්තර සූත්‍රය කියලා එකක් කියලා තියෙනවා. අර ගොනු කරගත්තේ වුණා පිළිවෙලකට හදලා. දැන් අපි නිස්සාරණ වණේදී දසුත්තර සූත්‍රයේ තියෙන කාරණා 100ම මේ වගේ වැඩමුළු වලට සාකච්ඡා කරලා මේ වගේ ධර්ම දේශනා කරලා තියෙනවා. ඉතින් කාට හරි අවශ්‍ය නම් මේ සරුවචනාංශයේ දේශනා කරපේවා ටික ඔක්කොම සැකිල්ලක් ඉගෙන ගන්න, සාරාංශයක් ඉගෙන ගන්න. එහෙම නැත්නම් සම්පින්නාර්ථයක් ඉගෙන ගන්න බය නැතුව කියන්න පුළුවන් දසුත්තර සූත්‍රය කියවන්නේ. ඊට වැඩිය විස්තරයි පොඩ්ඩක් සංගීති සූත්‍රයේ. ඉතින් මේ අදහස් කරන්නේ මොකද්ද? සාරිපුත්‍ර සංඝසේ එදා දැනගත්තා මේ ශාසනය ඉස්සරහට යනකොට මේ විදියට දැනුම් කොටස මේ සාරය අරගෙන නම් කරලා වෙන් කරලා දුන්නේ නැත්නම් මේක මතක නැති වෙනවා. දැන් අපි අද බණ ඇහුවාම හෙට වෙනකොට මතක නැති වෙනවනේ. අනිද්දා වෙනකොට මතක නැති වෙනවනේ. ඉතින් ඒක අපි දන්නවනේ පොඩි ආම්තුරුන්ට බුද්ධෝ කියන පදය වර්ණ ගන්න වුණොත් ඉතින් බුද්ධෝ බුද්ධා බුද්ධං බුද්දේ හේ බුද්ධ ඕමම කියලා ඉතින් වර්ණ ගන්න කටපාඩම් කරන්නේ මේක ගේන්නේ. එහෙම නැත්නම් මතක නැහැ. ඉතින් මේ වගේ පොඩි ආම්තුරු ඉන්නවා බුරුම රටේ ගියොත් එහෙම 400 500 එක පන්තලේ. එක පිරිවෙනක් ගත්තාම සමහර වෙලාව 2000 3000 ඉන්නවා. ඉතින් මේ වෙලාවට හැම හාමුදුරු කෙනෙක්ම එහාට මෙහාට ඇවිදින ගමන් ඔය වරණගීම කටපාඩම් කරනවා. ඉතින් මේක මීමැසි පොදියක් වගේ හැම කෙනාම කටපාඩම් කර කර මේ වගේ දෙයක ඇවිදිනවා. රෑ වෙනකොට ලයිට් පත්තු කරන්න දෙන්නේ ලයිට් නෑ ඒ රටේ. පහනක් පත්තු කරගෙන ලොකු හාමුදුරුවෝ ඉන්නවා. පොඩි හාමුදුරුවෝ අන්ධකාරයේ ඉඳගෙන කටපාඩම් දෙන්න ඕන. ඒකට කියන්නේ රාත්‍රී වාචනය කියලා. ඉතින් හැම පොඩි හාමුදුරු කෙනෙක්ම ප්‍රාතිමෝක්ෂයේ සම්පූර්ණයෙන් කටපාඩම්. ඒ වගේම ඔය මේ අභිධර්ම කොටස් ආරම්මන පච්චයෝ කියලා ඒ ඔක්කොම කටපාඩම්. ගෙදරකට කවුරු හරි අමුත්තෙක් ගිය ගමන් ඒ පොඩිම දරුවා ඒ ගෑන් ළමයි පිරිමි ළමයි මේ පැවිදිලා නෙවෙයි. ඒ කටපාඩම් කරපු ටික කියන එක තමයි උගන්වන්නේ. දැන් අපි නම් මාමණි බිලින්දා වර ළඟට කන්දා දුක් සැප කුමන්දා අසන නිර්දෝ වෙන කොයින්දා කියලා කවිනේ කියන්නේ. ඒ රටේ නෑ. ඒ රටේ පොඩි උන් මෙච්චර දේවල් කටපාඩම් කරලා තියෙනවා කියලා දෙමාපියෝ ගෙදෙට්ට එන අමුත්තන්න කියලා පෙන්නනවා. ඒ තරම්ම බුරුම රට කටපාඩම්ට දක්ෂයි. මේ කටපාඩම් ක්‍රමයේ විතරයි සාරිපුත්‍ර ස්වාමීන් ඉන්න කාලේ තිබුණේ. උන්වහන්සේ අපිට මතක් කරලා දීලා තියෙනවා මේවා අද වෙනකන් මෙතෙන් ගේන්න උඟාක් මහන්සි වෙලා තියෙනවා.
ඒ තරම් දැනුමකට මුල් වෙච්ච සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ නිතර ඇසුරු කිරීම නිසා පුංචි රාහුල හාමුදුරන්ට මතක් කරලා කියනවා පුංචි කරලා සලකන්න එපා. සාරිපුත්‍ර ස්වාමීන් වගේ මහෝත්තමයන් වහන්සේ නමක් ලෝකේ සියලු දෙනාටම සේවය කරන කෙනෙක් නිතර දකින්න හම්බුනාට ඇසුරු කරලා පුංචි කරන සලකන්න එපා. ඉතින් පුංචි රාහුල හාමුදුරුවෝ සර්වචන්නාංශයට එහෙම මුත්‍රාන් දෙනවා නාහං අබින්න සංවාස අවජානාමි පණ්ඩිතා. මම නිතර ඇසුරට වැටුණයි කියලා ඒ පඬිත වූ උත්තමයන් වහන්සේට අව탁සීරු කරන්නේ. මට එදා වගේම ගෞරවයක් තියෙනවා. පොඩි හාමුදුරුවෝ අහලා ඇති සර්වචන්නාංශේ ඒක කරන්න පුංචි රාහුල හාමුදුරන්ට පොඩි උපක්‍රමයක් කියලා දුන්නා. මොකද්ද උදේ පාන්දර නැගිටපුවා මූණ අතපය හොදලා ගිහිල්ලා වැලිමලුව අමදින්නේ කියලා කිව්වා. වැලිමලුව අමදලා දැන් තියෙන විහාරේ සක්මන් මලුව. එහෙම නැත්නම් අපි ඉස්සර මේ මැද බිඳුලත් හදලා තියුණා මේ දවස්වල ඔය එළවලුව වණ්ඩ දාලා තියෙනවා කොවිඩ් ප්‍රශ්න ඇවිල්ලා. ඉතින් මේ වටේටත් වැලි දාලා වැලිමලුව හදලා තියෙනවා. ඉතින් වැලිමලුව හොඳට අමදලා වැලි දෝතක් අතට අරගෙන මොකද්ද කරන්න කිව්වේ? වැලිමලුව වැලි දෝත උඩ දාලා මට අද මේ වැලියට ගානට උපදෙස් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ. ඇයි එහෙම කියන්නේ? මේ රාහුල හාමුදුරුවෝ රජපෞලෙන් ආවේ. තාත්තා බුදුහාමුදුරුවෝ. උපාධ්‍යයන් වහන්සේ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ. ඒ නිසා කවුරු හරි කිව්වොත් එimhe එන්න බෑ මට අනම්මනම් කියන මම ගිහලා කියනවා තාත්තට කිව්වොත් එන්න බෑ මට අනම්මනම් කියන මම සාරිපුත්‍ර ස්වාමීන්ගේ ගෝලෙක් මට අනම්මනම් කියන්න එන්න එපයි කිව්වොත් එහෙම ඔනිත් ඔක්කොම බයනේ. ඒ නිසා කියනවා ඒ මාන්නක්කාරක මොළුවට ගන්න එපා. වැලි දෝතක් උඩ දාලා ප්‍රාර්ථනා කරන්න කියනවා මට අද දවසේ මෙච්චරක් උපදෙස් ලැබේවා කියලා. එතකොට නිහතමානී වෙනවනේ. අහිංසක වෙනවනේ. එන්නේ අහිංසක බවට ප්‍රතිමූර්තියක් තමයි මේ රාහුල පුංචාම්දුර. ඉතින් ඒ අහිංසක බව ඒ අර ලදරු මනසක් එහෙම නැත්නම් ඕන දෙයක් උපදේශයක් පිළිගන්නන්න පුරු මනසකට බිග්ිනර්ස් මයින්ඩ් කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ආධුනික මනසක් තියෙනවා. සතිය වඩන්න සතිපට්ඨානේ වඩන්න අත්‍යවශ්‍යයි අන්නේ අහිංසක මනසක්. අන්නේ විදිහේ ඕනම දෙයක් කියපුවාම කලබල කරන්නේ නැතුව වාද කරන්නේ නැතුව බාර ගන්න මනසක්. ඒක නෝන්ජල්කමක් නෙවෙයි. කවුරු හරි වැඩි හිටියෙක් කියන දෙයක් වාද කරන්නේ නැතුව ඒක බාරගත්තට ප්‍රශ්නයක් නැහැ. ඉතින් එහෙම කෙනාට විතරයි මේ සතිය වඩන්න පුළුවන්. එහෙම නැත්නම් මේක ඇයි එහෙම කරන්නේ කවුද එහෙම කියලා තියෙන්නේ කියලා වාද කරන්න කිව්වොත් සතිය වඩන්න බෑ. දැන් පොඩි ආමතුරු අද අපි සාකච්ඡා කරුවා ප්‍රශ්න 15ක් විතර ලියලා තිබ්බා. ඉතින් කියලා තිනවා මේ ඉඳගත්තට හිත යන්නේ නැහැ. ඉඳගත්තට හිත අරමුණට යන්නේ නැහැ. හිත නන්නත්තර වෙනවා. එමේ දුවනෝ. මේ පුංචි ආමතුරු හිතනවා ඇති මේක අපි පුංචි නිසා වෙන එකක් කියලා. එහෙම නැත්නම් මේ පැවිදි වෙච්ච නිසා වෙන එකක් කියලා. නමුත් පැවිදි වුණත් නැතත් වැඩි හිටියෙක් වුණත් බාලයෙක් වුණත් හිතේ හැටි ඔහම තමයි. හිතේ හැටි එහෙම තමයි. ඉතින් අර කට්ටියම කමඨහන් සුද්ධ කරන වෙලාවේ කියනකොට තේරෙනවා මට විතරක් නෙවෙයි හුඟ දෙනෙකුට ඉඳගත්තර පස්සේ කොනිදිමත හැදෙනවා. එහෙම නැත්නම් වෙන දෙයකට හිත පිට යනවා. එහෙම නැත්නම් මේ සක්මන් කරනකොට නිදිමත එනවා. බලනකොට මේ කාටත් හැටි. එතන හිතේ හැටි. ඉතින් අර ලංකාවේ පොඩි දරුවෙක් නිතිපතා කමඨාන් සුද්ධ කිරීම කරනවා. ඒ ළමයා කියනවා මම ඇත් එක වහගත්තට පස්සේ මට මේ රත්තරන් පාට තරු යනවා. හැම වෙලාවෙම රත්තරන් පාට තරු වගේක් යනවා. ඒක නිකන් මේ රත්තරන් පාට කුඩු විහිරිලා වගේ පේනවායි කියලා. ඉතින් මං කමඨාන් සුද්ධ කරනවා කිව්වා ඒක ඉතින් ඉඳගෙන ඉන්නකොට විතරක් නෙවෙයි මේ නිකන් එදිනෙදා අමදින වෙලාවක දාහනේ වළඳන වෙලාවක උනත් දැනෙනවා කියලා දැනෙනවා කිව්වා. මම මේක කිව්වේ නෑ මං හිතුවලු ඔක්කොටම එහෙම තමයි කියලා. මම කියන්නේ එහෙම හැම කෙනාටම එහෙම පේන්නේ නෑ. එක එකනට එක එක જાති පේනවා. දැන් මෙයාට ඇස් දෙක වහගෙන හිත සමාධිගත වෙනකොටම පේන්නේ තරු. ඒවා නිකන් රත්තරන් පාට තරු. එතියගේ නංගිත් තන ගන්නවා. එයත් දැන් පුරුදු වෙලා තියෙන හැම සුමානෙටම සැරයක් විතර කමඨහන් වාර්තාව ලියන්න යා කියනවා. මමත් වාඩි වෙලා ඉන්නකොට මට නිකන් හොඳට ඇස් දෙක වහගෙන ඉන්න වෙලාවේදී හොඳට ආනාපානෙ පෙනීගෙන යනකොට එහෙම්ෙන් තරු දුවනවා පේනවා.
ඉතින් මම ඊට පස්සේ තරු පේන එක හුස්ම ගන්න එක දකින්න බාධාවත්ද? එතන සතිය වඩන්න බාධාවත්ද? ඒකට හිත යනවාද කියලා. නෑ බාධාවක් නෑ. තරු පේනවා හුස්මත් පේනවා. මම කිව්වා එහෙම ප්‍රශ්නයක් නෑ. ඒක මහා ලොකු ආඩම්බරයට ගන්නත් එපා. ඒ තියේදී කරන්න. ඒ වගේම අපේ හිත පිට යනවා කියමුකෝ. හිත පිට කියන එක එච්චර බාධාවක් නෙවෙයි. ආපහු ගන්න පුළුවන්. අද අපි සාකච්ඡා කරුවානේ. ආපහු ගන්න පුළුවන් නම් ඕක හැමෝගෙම ඇති. ඕක මේ පැවිදි වෙච්ච නිසා හෝ මම් පුංචි නිසා හෝ නෙවෙයි. ඉතින් ඒක දැනගත්තොත් පුංචිම වයසේදී අපේ හිත බුදුරජාණන් වහන්සේ සඳහන් කර තියෙන්නේ වඳුරු මනස කියලා. වඳුරු මෙහෙදි පෙන්න අපි ඔය තල්ලි දීලා ගෙනත් තියාලා තියෙන රිලව් එහෙම කටියට පෙන්නන්න ඕන. නැත්නම් රිලව් හරි ගණන් ඇත්තටම ගණන්. උන් බලන්න පණින හැටි අත්ෙන් අතට පයින්නකොට ගණන් කරලා නෙවෙයිනේ පණින්නේ. මෙහෙම බැලුව පැනලා ඉවරයි. අන්න ඒ වැඩි වඳුරු මනසක් තියෙන්නේ අපි හැප කෙනාටම. නයා කුරුල්ලා කිඹුලා හා බල්ලා හිවලා වඳුරා කියලා 6 දෙනෙකුට බුදුහාමුදුරුවෝ හේතු කරලා තියෙනවා. නයා කියලා කියන්නේ ඇස් දෙකට. කුරුල්ලා කියලා කියන්නේ කන් දෙකට. කිඹුලා කියලා කියන්නේ නහයට. එතකොට බල්ලා දිවට. කය හිවලෙකුට. හිත වඳුරෙකුට. ඉතින් මේ වඳුරු මනස මේ වයසේදීම දන්නවනම් හිත තිබ්බට තියෙන්නේ පණිනෝ. හැබැයි කොච්චර කිව්වත් පොඩි ආම්දුරනේ හුස්ම බලන්න පුළුවන්. ඉතින් ඒක ලියන හැටි ඉගෙන ගන්න ඕනේ. මට හිත පිට යනවා, මට කහනවා, මට නිදිමත එනවා, මට කම්මැලි වෙනවා. ඒත් මට හුස්ම බලන්නම බැරිද? ඒක නිසා බලන්න පුළුවන් තැනින් රචනෙ පටන් ගන්න. මං මහන්සි වුණා ඉඳගත්තා. ඉඳගෙන විනාඩි 5ක් විතර ගියාට පස්සේ මට හුස්ම දෙකක් පේනවා. ඇති. ඔය හොඳටම ඇති. ඊට පස්සේ කියන්න පුළුවන් මට මේක බල ඉනකොට නිින්දක් ආව, සද්දයක් ආවුණා, වේදනාවක් ආවා. කොයි දේ වුණත් ඒ හුස්මක් බලන්න පුළුවන් නම් බලන්න පුළුවන් තැනින් ලියන එකත් අහිංසකකමක් තමයි. ඒක ලිව්වේ නැත්තම් හිතන්නේ හුස්මක් එකක්වත් බලන්න බෑ කියලා. ඉතින් වැඩි හිටියෝ කියන හුස්මක් ඇත්තෙම නෑ කියලා. ඒක බරපතල ප්‍රශ්නයක් භාවනා ලෝකේ. ඉතින් මහා සීසයිඩෝ ස්වාමීන් වහන්සේ බුරුමේ හුස්ම බලන්න බැරි නම් හුස්ම ගන්නකොට බඩ පිම්බෙන හැටිත් හුස්ම හෙල්නකොට හැකිලෙන හැටිත් බලන්න කියලා ජාත්‍යන්තර ක්‍රමයක් හඳුන්ලා දුන්නා. ඒ මොකද හුස්ම දැනෙන්නේ නැහැ කියලා කියන නිසා. නමුත් අර වැඩි හිටියෙක් ලියපෙක ලියලා තියෙනවා හුස්ම දිහා බලනකොට මුලදී දැනිලා ඊට පස්සේ හිමීට ඒක නොදැනිය යනවා. ඒතකොට මේ දැනිල්ල හිමීට නොදැනියම් භාවනාවේ දියුණුවක්. ඇත්තටම සතියේ දියුණුවක්. නමුත් අල්ලන්නම බැරිකමක් මුලින් තියෙනවා නම් අපිට පටන් ගන්න තැනක් නැහැනේ. සමහරෙකුට පටන් ගන්නකොටම සියුම් භාවයක් තියෙන ඉඩ තියෙනවා. හිමීට මේ හුස්ම සිද්ධ වෙනවා. සූක්ෂම විදිහට බැලුවොත් හුස්ම බලන්න පුළුවන්. අන්නේම සූක්ෂම බලනකොට තමයි සතිය වැඩෙන්නේ. ඒක නිසා වාඩි වෙලා එක හුස්මක් අල්ල ගන්න බලන්න. එහෙම නැත්නම් දෙකක් තුනක් ඒ හුස්ම දකිද්දිම මම ඉඳගෙන ඉන්න හැටිත් මට තේරෙනවා. පිම්බීම හැකිලිමත් තේරෙනවා වෙන්න පුළුවන්. සද්දක් තියෙනවා පුළුවන්. වේදනක් තියෙන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ. රත්තරන් පාට තරු විහිදෙනවා වෙන්න පුළුවන්. වෙන සද්ද ඇහෙනවා වෙන්න පුළුවන්. මෙන්න මේකට අවශ්‍ය කරන මේ ලදරු මනස කමක් නැහැ. කොහොම කරුවත් මම මේකෙන් අල්ල ගන්නවා කිව්වේ නැත්තම් වඳුරු මනසක් හැදෙන්නේ. ලදරු මනස පැත්තක ගිහිල්ලා වඳුරු මනසක් ගැන කතා කරයි. අද ලියපු රචනා පළවෙනි පහම වගේ එක හුස්මක්වත් බලන්න බැරි, එක පියවරක්වත් බිම තියාගන්න බැරි වගේ කියන රචනයක් අදහසක් තමයි තියෙන්නේ. නමුත් බලන්න අද ඉඳලා හෙට අපි නැවත හම්බ වෙනවා. ඒ අතරමැද මේ ඇවිදිනකොට පොළොව පය වදිනවා තේරෙන්නේ නැත්නම් මෙන්න මෙහෙම කියන්නම්කෝ මේ බණෙන් පොඩ්ඩක් අතුරු ඉඩක් අරගෙන මේ ඉඳගෙන ඉන්නකොට දැනෙන දැනීමයි ඇවිදිනකොට දැනෙන දැනීම අතර වෙනසක් තියෙනවද කියලා බලන්නකෝ. මම ඉඳගෙන ඉන්න බවයි ඇවිදිනකොටයි දෙකක්ද තේරෙන්නේ දෙකම නිදිමතද දෙක මේ පා වෙනවද කියලා බැලුවොත් ඒක අල්ලගන්න අමාරු නෑ. ඊට පස්සේ අපි ඇවිදිනවා කියනකො ඉතින් සමහරුකත් ලියලා තිබුණා එහාට මෙහාට මට දෙතුන් සැරයක් යන්න පුළුවන් කියලා. තව සමහරු ලියලා තිබුණා පස් හය සැරයක් ඇවිදීම දකින්න. එතකොට බලන්න වමයි දකුණයි අතර වෙනසක් තියෙනවද කියලා.
වම් පායේ තියෙනකොට කොහොමද දකුණු පායේ තියෙනකොට කොහොමද කියලා. එහෙම තමයි අපි අර අල්ලගත්ත දේ හිමීට ගෙනියන්නේ. හැබැයි මම දන්නවා හොඳට උත්සාහ කරත් වම් පායයි දකුණු පායයි අතර එච්චර ලොකු වෙනසක් අල්ලන්න බෑ. නමුත් ආස්වාසේ ප්‍රස්වාසයේ අතර වෙනසක් තියෙනවා. හුස්ම ගන්න කොටයි හෙලන කොටයි අතර වෙනසක් තියෙනවා. අන්න ඒ දේ අල්ලගත්තා නම් එහෙම වෙනස දැක හුස්ම රැලි කීයක් බලන්න පුළුවන්ද කියලා පටන් ගත්තොත් අර පුංචි දරුවා ලිව්වා වගේ සද්ද තියේදිත් වේදනා තියේදිත් නැත්නම් රත්තරන් පාට තරු විහිදෙද්දිත් හුස්ම දිහා බලන්න පුළුවන්. එතකොට නම් ඔන්න වැඩමුළුවකට ආවා වාඩි වෙලා හිටියයි කියන එකේ ප්‍රයෝජනයක් තියෙනවා. ඉතින් මම මේ ගෙනිච්ච කතාව මේ රාහුල පුංචි ආමඳුරන්න බුදුරජාණන් වහන්සේ මතක් කරපු අහිංසක වෙන හැටි. නිහතමානී වෙන හැටි. මම සාරිපුත්‍ර සාංශේ ගෝලෙක් මම බුදුහාමුදුරන්ගේ පුතා මම රජපෞලෙන් ආවේ ඒව මොකක්වත් ගන්න එපා. ඇත්තට පැවිදුණාට පස්සේ ඒව මොනක්වත් අදාළ නැහැ. මොකද ඒව අපි ගෙදර තියලානේ ඇවිල්ලා තියෙන්නේ. ඒක ඔක්කොම තැහැරලා තියලා තියෙන්නේ. නමුත් ඒ ගෙදර හිටියට වැඩිය මේකේ වෙනස තියෙන්නේ මේක නිවන් දකින්න කරපු වැඩක් නේ. වෙනතන් තට්ටේ ගාලා තිවුරක් ඇඳගෙන නිකන් ඉන්න නෙවෙයි මේ කරගත්තේ. ආන්නේ ඒ වැඩේට යන්න නම් මේ නිහතමානීකම ඇතුව සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේ යමක් දේශනා කරනවාද අන්න ඒ දේශනා කරන ටික කරන්න එපායි. එහෙම නැත්නම් ඒ උන්නාන්තේ ඕන දෙයක් කියාගත්තා වෙයි මට ඕන විදිහට මං ඉන්නවා කියලා කිව්වොත් අපි ඒකට අහිංසකකම කියලා කියන්නේ. පස්සට යනකොට සරුවච්චන් වහන්සේම මේ රාහුල පුංචාමුතුරන් කියලා දෙනවා මේ විදිහට ආධුනික මනසක් මේ විදිහට ලදරු මනසක් මේ විදිහට කීකරු මනසක් හැමදාම තියෙන්නේ නැහැ වඩිය හමුරන වයසට ගිය අයට මොන විදිහෙන්වත් ඒක කරන්න බෑ. වයසක කැටේ දැනුමක් ලැබිලා සල්ලි හම්බ වෙලා නිලතල ලැබිලා ඔලොමොට්ටල වෙලාදී හරිම අමාරුයි. වයසට යන්න මේ නිකන් දිරච්ච කෝටු කැල්ලක් වගේ නමන්න එහෙම බෑ. පණ තියෙන වැල් කැල්ලක් කෝටු කැල්ලක් නමන්න පුළුවන් නේ. ඉතින් ඒක නිසා පොඩි වයසේ වටනාකමක් තියෙනවා. ඒ නිසා භාවනා කරන කෙනෙක් අල්ලගන්න ඕනේ නම් පොඩි ආමතුරන්ට අල්ලත හැකියි. මොකද්ද අල්ලන ක්‍රමේ? එයා හරි නැමෙන සුළුයි. ඔලොමොල නැහැ. භාවනා නොකර පිරිවෙන් තියනවනේ. පිරිවෙන් වල විතර ඔලොමොල જાතියක් ඇත්තේ නැහැ වෙන කොහොක්වත්. මොකද ඒගොල්ලෝ අර ඉගෙනගෙන ඔලොමොට්ටල වෙලා. නෝ දැන් පිරිවෙන් අධ්‍යාපනයේ බාහිර අරන් තියනවා. මේ බුදුරජාණන් වහන්සේ දේශනා කරපු සතියෙන් තොරව මොන දැනුම් සම්භාරය ලැබුවත් වැඩක් නැහැ කියලා. ඒ වැඩක් නැහැ කියලා කියන්නේත් පිරිවෙන් වලින්ම ඉගෙනගත්ත වැඩිහිටි ලොකු ස්වාමීන් වහන්සේලා. උන්වහන්සේලාට තේරෙනවා. ඒක නිසා උන්වහන්සේලා මතක් කරලා තියෙනවා අපි හැම පිරිවෙනකම අපි සක්මනක් හදමු. සක්මනක් හදලා පොඩි යත්තන්න පුළුවන් තරම් ඒ සක්මනේ ඉදෙන්න ආරිමු. ඒකල දවසේ අනිවාර්යයෙන්ම මාසිකට එක දවසක් එනසන් දවසේ මෙච්චර වෙලාවක් වාඩි වෙලාම මේක පුරුදු කරන්න. නැතුව ත්‍රිපිටක ධාරී විචිත්‍ර ධර්ම කතික උබේ විහාරාධිපති කිය හිටියට තමන්ගේ වැඩේ වෙන්නේ නැහැ. ඒ වැඩේ වීම සඳහා නම් මේ සාරිපුත්‍ර ස්වාමීන් ගරු කරනවායි කියලා කින් අදහස් කරන්නේ ඒ බුදුජානන වහන්සේගේ දකුණත් සව් ප්‍රධාන ස්වාමීන් වහන්සේ දෙන උපදේශ ටික පිළිගන්නවායි කියන එකයි. එතන කීවා අහන අපි කියන කිංකර කීකරු සුවච ගෝලේ. ඉතින් ඒ ටික තමයි බුදුරජාණන් වහන්සේ ඔය කර්ණිමිත්ත සූත්‍රයේ සඳහන් කරලා තියෙන කරණීයන් අත්ත කුසලේන යන්තං සම්දම්බදං අபிසමිච්ච. යම් කිසි කෙනෙකුට ඒ සාන්ත පදයට නිවනට යන්න ඕනේ නම් කල යුතු ටික තමයි සක්කෝ උජූච සූජූච. මට මේක කළ හැකි කියන හැකි සංඥාව ගන්න ඕන. මම මේ දන් දීලා මල් කඩලා ඒකෙන් පස්සේ නිවන් දකි කිව්වට ඒක වෙන්නේ නැහැ. මල් කඩන කොට සතියෙන් කරන්න ඕන. දන් දෙන කොට සතියෙන් කරලා සතිය වඩා ගත්තොත් ඔන්න මේ ආත්මෙදීම පුංචි රාහුල හාමුදුරුවෝ වගේ අවුරුදු 15කින්වත් නිවන සාක්ෂාත් කරන්න පුළුවන්. නෑ නෑ මං අතුරු ටික කෙරුවොත් මට නිවන් ලැබෙයි කියලා කිව්වට එහෙම එකක් එහෙම නෑ. බුදුරජාණන් වහන්සේ කිරියවාදී වැඩ කරන්න ඕන. ඉතින් ඒ විදිහට ඒ දේ කරන්ඩ මට හැකි මට පුළුවන් කියන හැකි සංඥාව ඇති කරගන්න. උජු වෙන්න ඕනේ. හරියට වැඩේට එහෙම මෙන් වැනි එහෙම මේ කෙන කාලසටහන තියෙනවා කාලසටහන කරන්න ඕනේ. ඒකට
නිදර්ශන කරුණු කියලා හරියන්නේ නැහැ. සූජුච වඩාත් ඍජු වෙන්න ඕන. මෘදු අනතිමානී. මේ මුදු අනතිමානී ගුණ දෙක තමයි මේ බුදුහාමුදුරුවෝ මතක් කරලා දෙන්නේ. සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට බොහොම මෘදු වෙන්න ඕනේ. කිවට ඔලොමොල වෙන්න එපා. අනතිමානී කියලා කියන්නේ මාන්නක්කාර වෙන්න එපා. ඒ වගේම මේ උතුමයන් වහන්සේට අව탁සිරු කරන්නත් එපා. ඉතින් ඒක පුංචි වයසේදී හොඳට කියලා දුන්නේ නැත්නම් ලොකු වුණාට පස්සේ ඇත්තටම අමාරුයි. වැඩි මහල් වේටපත් වෙච්ච කෙනෙකුට එහෙම කිව්වට ඕනකම තිබුණාට කරගන්න බෑ. පොඩි අත්තණ්ඩ පැවිදි වෙන්න ඕනේ ඕනකම තිබුණාට කරගන්න පුළුවන්. අපි සතිපාසලේදී අපි සැලසුම් කරන්නේ අවුරුදු 4 පන්තියේ ළමයි. ඒකට වයස අවුරුදු 10 මට්ටමේ ඉන්නකොට එයාට කියලා දුන්නොත් සතිය කියන්නේ මෙහෙමයි. පුළුවන් විදිහකට වාඩි වෙලා පොඩ්ඩක් කරලා බලන්න. ටික දවසක් යනකොට සම්පූර්ණ බද්ධ පරියන්කේ ගහලා හුද්දට කොන්ද කෙලින් තියාගෙන තමන් කරන දේ කරගෙන යන්න පුළුවන් මට්ටමට හැදෙනවා. පටන් ගන්නකොට ඉව නැති වුණාට ප්‍රශ්නයක් නැහැ. වයසට ගියාට පස්සේ ඒ අතන ඉඳගෙන ඉන්න බෑ, ඇවිදින්න බෑ, කකුල් වල අමාරු, වාත අමාරු, කොන්දේ අමාරු. එතකොට හරි අමාරුයි අර ඕනකම තිබුණාට කරගන්න. පොඩි වයසේදී ඒක හුඟක් අඩුයි. ඉතින් පොඩි හාමුදුරුවෝ දැකලා නැත්තම් බලන්න පුළුවන්, පෙන්වන්නත් පුළුවන්. ඔය වයසේදී කියන්නේ අවුරුදු 10, 11, 12 පිළිකා හැදිලා තව දවස් 3-4කින් මැරිලා යන මට්ටමටම හොඳටම උග්‍ර පිළිකා තියෙන පොඩි දරුවෝ ළඟට අපි අරගෙන ගිහිලා තියෙනවා මේ පණිවිඩය. ඉස්පිතාලයක් තියෙනවා අපේක්ෂා රෝහල කියලා ඉස්සර පිළිකා රෝහල කියලා තමයි ඔකට කිව්වේ. එතෙන්ට ගිහිල්ලා මේ පොඩි දරුවන්ට කිව්වොත් අපි ඒ කට්ටියට පෙන්වන්නේ මේ වගේ වීඩියෝ පටියක් පෙන්වනවා. වාඩි වෙලා බද්ද පරියන්කේ කරගෙන පුළුවන් නම් සතිය පිටවෙන්. ඉතින් ළමයි hina වෙලා කියනවා දැන් මට ඉඳ ගන්න බෑ මම වැටිලා ඉන්නේ. සක්මන් කරන්න බෑනේ ඇවිදින්න බෑ දැන් හොඳටම අන්තිමයි. ඉතින් ඔයාලට පුළුවන්ද දැන් නිදාගෙන ඉන්න බව දැනගන්න? මට දැන් ඇවිදින්න බෑ මට දැන් ඉඳ ගන්න බෑ නිදාගෙන ඉන්න බව. එතකොට යාට සතිය පිටනවා. එතකොට නිකන් hinaවක් එනවා. අර මේ මාරාන්තික වේදනාවක් කියන දරුවට hinaවක් එනවා. මට දැන් නිදාගෙන ඉන්න බව දැනගන්න පුළුවන්. ඉතින් ඒ මූණේ ඇති වෙන ඒ හැකි සංඥාව ඒ ළමයාගේ අම්මා ඇවිල්ලා හිටියොත් ඉස්පිරිතාලේ අම්මා කියනවලු මං කවදාකවත් හිතුවේ නෑ දැන් ඒ දරුවා දිහා බලනකොට අම්මත් ඉන්නේ ඊටාම විශ්සෝප වෙලා. ඒ උපස්ථාන කරන්න නැත්තොත් එන්නේ විශ්සෝල මේ පුංචි දරුවෙක්. හොඳටම අසාධ්‍යයි. හොඳටම ලෙඩ වෙලා. නමුත් එයාට නිදාගෙන ඉන්න බව දැනගන්න පුළුවන්. නිදාගෙන නැත්තම් නිදාගෙන නැති බව දැනගන්න පුළුවන්. ඇවිදිනකොට ඉඳගෙන නැති බව දැනගන්න පුළුවන්. ඉඳගෙන ඉන්නකොට ඇවිදින්න නැති බව දැනගන්න පුළුවන්. මෙන්න මේ පුංචි දෙයක් මේ සතිය කියලා කියන්නේ. ආන්න ඒ දෙයට යෙදෙන්න නම් ඔය මෘදු අනතිමානී ගුණේ තියෙන්න ඕන. ඉතින් අපි අද මේ අධ්‍යාපනයේ ලැබලා රසාවල් කරලා අපිට වෙලා තියෙන්නේ අර මෘදු අනතිමානී ගුණේ නෑ දැන්. අපි හරි මාන්නක්කාර වෙලා ඉන්නවා. අපි හරි ආඩම්බරකාර වෙලා ඉන්නවා. ඉතින් ඒකට බුදුරජාණන්සේ තියෙන ගෞරවය අඩු වෙනවා, ධර්මයේ තියෙන ගෞරවය අඩු වෙනවා, සංඝයාට තියෙන ගෞරවය අඩු වෙනවා. පොඩ්ඩක් නිදිමත වෙනකොට දමලා ගහලා යනවා යන්නේ. පොඩ්ඩක් කම්මැලි වුණාට අතහැරලා දාලා යනවා යන්නේ. ඒ කියන්නේ අර ඔලොමල ගතියක් තියෙනවා. ඒ මුරුදු අනතිමානී ගුණේ තියෙනවා නම් ඒක නව පොඩ්ඩක් නිදිමත ආවයි කියලා අර වාර්තාවක ලියලා තියෙන පොඩි හාමුදුර කෙනෙක්. මට නිදිමත ආව නමුත් මම කරගෙන යනකොට මට නිදිමත එහා පැත්ත පුළුවන් උනේ. ඊටාම සාන්ත තත්වයක් එතන තියෙන්නේ. නිදිමත තත්ත්වෙට නිදිමත බවට සතිය පිහිටියොත් එතන තියෙන හුඟක් නිමිච්ච තත්ත්වයක්. හැබැයි අසතිමත් වෙලා නින්දට වැටුනොත් අර ලැබිච්ච වාසනාව නැති වෙලා යනවා. ඒ නිසා නිදිමත දිහා බලන සුළුව. නිදිමත එනකොට නිදිමතට ලෑස්ති මනසෙන් යන්න ගියොත් අපි ඒකට කියනවා මුරුදු ගතියක් කියලා. අනතිමානී ගතියක් කියලා. Taman වෙතට පැමිණෙන මොන කරදරේ ආවත් ඒක දැක ගන්නා සුළුව ඒකට මුණ දෙන සුළුව ලෑස්ති මනසකින් යන්න යනවනම් භික්ෂු ජීවිතේ විතර හොඳ ජීවිතයක් ඇත්තෙම නැහැ. මොකද අපිට නිතරම බුදුරජාණන්සේ අනිත්‍යත්වය මතක් කරලා දීලා තියෙනවා. ඉතින් මොනවා හරි වෙනස් වෙනවා නම් කැඩිලා බිඳිලා යනවා නම් අපි මේ අනිත්‍ය එහෙම තමයි. ඊට පස්සේ දුක මතක් කරලා දීලා තියෙනවා. ඉඳගෙන ඉන්නකොට කොන්දරි දෙනවා, බඩේ කැක්කුම් එනවා, සද්ද ඇහෙනවා, හිත කීරි ගෑවෙනවා. දුක තමයි. ඒකට ඉතින් අපි පැවිදිලා තියෙන්නේ එහෙම කුමාර සැප විඳින්න නෙවෙයිනේ.
ඊට පස්සේ අනාත්ම වශයෙන් කියනවා ඉඳගෙන ඉන්න කය ඉඳගෙන ඉන්න විදිහට තියාගෙන ඉන්න බෑ. ඇවිදිනකොට ඇවිදින විදිහට තියාගෙන ඉන්න බෑ. මේක පාලනය කරන්න බෑ. ආණ්ඩු මට්ටු කරන්න බෑ. ඉතින් ඒක නැති වුණොත් තමයි දරුවෝ දෙමාපියොත් එක්ක රණ්ඩු කරනවා, පන්ති කාමරවල රණ්ඩු කරනවා, විශ්වවිද්‍යාල ගිහිල්ලත් රණ්ඩු කරනවා, පිරිවෙනෙත් රණ්ඩු කරනවා. ඒ අර මෘදු අනතිමානී ගුණ නැති. ඒ තුනේදිම මෘදු අනතිමානී ගුණ නැති ඒ වැඩවලදී බුදුහාමුදුරන්ට නිග්‍රහයක් වෙනවා. ධර්මයට නිග්‍රහයක් වෙනවා. සංඝයාට නිග්‍රහයක් වෙනවා. සීලයට නිග්‍රහයක් වෙනවා. ඒ නිසා අපි පුළුවන් තරම් උත්සාහ කරන්න. ඇත්ත තමයි ඇතුලේ තියෙනවා තමයි හිතුවක්කාර කොල්ලෙක්ගේ ගති. තිබුණට මේ ධර්මයක වැඩ කරන වෙලාවේ, හික්මීමක වැඩ කරන වෙලාවේ පුළුවන් තරම් සාරිපුත්තු සාංශර ගරුකේ රාහුල හාමුදුරුවෝ කොහොමද බුදුජානසේ ළඟට කතා කරලා අහනවා. මේ තරම් ගරු කටයුතු උත්තමයන් වහන්සේ නමකට නිතර ඇසුරු කරන නිසා පහත් කළ සලකනවාද? ලෝකෙට ලෝක වැඩ තපෙන මේ උත්තමයන් වහන්සේ නොසලකා හරිනවාද කියලා. නෑ මම එහෙම කරන්නේ නෑ. මම මේ නිතර ඇසුරු කරත් සාරිපුත්තු සාංශයට පිහිටිය යුතු ගෞරවය මම කරනවා. ලෝක ශාසනික සේවාව කරන්නා උත්තමයන් වහන්සේට මම මේ විදිහට පිහිටනවායි කියලා කටයුතු කළොත් නිදිමතක් එනකොට ඔය තරම්ම ඉක්මනට දාලා අතහැරලා යන්නේ නෑ. එහෙම නැත්නම් බාධාවක් ආවයි කියලා දාලා අතහැරලා යන්න. මොකද එතකොට ලැබෙනවා ලොකු ශාසනික වශයෙන් තෙදක්. ලැබෙනවා මේ මුන්දීමේ ශක්තිය. ඒක සමහර විටක අපේ ලොකු සාංශ ඉන්නකොට කියනවා මේක බුදුරජාණන් වහන්සේගේ අදිෂ්ඨාන ශක්තියක් කියලා. බුදුරජාණන් වහන්සේ කියන විදිහට යම් කෙනෙක් ඒ කටයුතු කරනකොට එයාට ඕනේ මතුවෙන දෙයකට මුණ දීමේ හැකියාවක් එනවා. ඉස්සල්ලා නෑ. දැන් ඉතින් අද පළවෙනි දවසේ දෙවෙනි දවසේනේ කමන්නේ නෑ. කොහොම කරගෙන යනකොට හරියට ඒ නිතිපතා කාලසටහන වැඩ කරමින් පුළුවන් ප්‍රමාණයට මෙහෙම වාඩි වෙලා ඉන්නවා. පුළුවන් ප්‍රමාණයට මේ සක්මන් කරමින් බණත් අහමින් කමඨාන් සුද්ධ කරමින් යනකොට පුදුම විදියට ඒක අර හසුරුවා ගන්න පුළුවන් තත්යකට එනවා. අදිෂ්ඨාන ශක්ති වැඩෙනවා. ඉස්සෙල්ලා අපි ඒක බුදුහාමරගෙන් ණයට ගන්න. බුදුන්සේ ඇති වෙන්න අපිට දෙනවා ඒ අදිෂ්ඨාන ශක්තිය. අන්තිමට තමන් කරගෙන ගිහිල්ලා තමන්ගේම කාලසටහනට, තමන්ගේම සතියට, තමන්ගේම හික්මීමට වාංගු වෙනවා. එහෙම නැත්නම් ඒක අදිෂ්ඨාන කරගන්න පුළුවන් තත්යකට එනවා. ඉතින් එහෙම එක සංඝයා වහන්සේ නමක් හැදුනොත් පුදුමාකාර සේවයක් සිද්ධ වෙන්නේ. ඒක හිතා ගන්න බෑ. මොකද ඔය මූණ දිහා බැලුවට පේන්නේ නැහැ. එහෙම ගුණයක් එහෙම ඉදිරි අනාගතයක් හැදෙයිද කියලා. නොසලකා හරින්න හොඳ නැහැ. හරියට රාහුල පුංචාමතුරෝ සාරිපුත්තු ස්වාමීන් වහන්සේ නොසලකා හරින්න නැතුව ඉන්නා වගේ අපිත් පුංචිම ඇඹිටිල්ලන් හාමුදුරු පෙටියේ දැක්කත් ගරු කරන්න ඕන. කොහෙට යනවද කියන්න බෑ. බුදුජානසී දේශනා කරන මහණෙනි මේ 4 දිනක් ඉන්න උන්දලා පුංචි කළා නම් සලකන්න එපා. අමාරු වැටෙයි. රජගෙදරේ ඉන්න රජපැටියා කුමාරයාට පුංචි කළා සලකන්න එපා. මේ සර්පයාට පුංචි කළා සලකන්න එපා. මේ ගින්දර පුංචි එකක් කියලා පහත් කළා සලකන්න එපා. සිල්වත් භික්ෂුව මේ පුංචි ඇඹිටිල්ලෙක් මේ පුංචි සාමණේර පැටියෙක් කියලා නොසලකා නම් ඉන්න එපා. ඉතින් එතකොට සර්පයෙක් අත ගෑවා වගේ. ඒ නිසා අපි කරන්න හදන්නේ පුළුවන් තරම් මේ පොඩි හාමුදුරන්ට පවා පුළුවන් තරම් අපෙන් කෙරෙන්න තියෙන අඩුපාඩුවක් නොවන විදිහට කටයුතු කරනවා. මෙතනදී බුදුරජාන් වහන්සේ කතා කරන්නේ එහෙව් සලකන සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට රාහුල හාමුදුරුවෝ පුංචි කළා සලකනවා කියලා. ඒම කරන්න එපයි කියන එක තමයි මේ පළවෙනි ගාථාවෙන් සඳහන් කරන්නේ. ඒ නිසා අපි අද දවසේ පාඩමට අරගමු. අපි මේ බලාපොරොත්තු වෙන මහානකම, අපි මේ බලාපොරොත්තු වෙන සතිය, අපි මේ බලාපොරොත්තු වෙන නිවන තියෙන්න නම් වෘද්ධපචායනය කියන එක තියෙන්න ඕනේ. වෘද්ධපචායනය කියලා කියන්නේ වැඩි හිටියන්ට සලකන එක. අපි අභිවාදන සීලීස නිත්‍යං වෘද්ධපචායනෝ කියලා කියනවා. වෘද්ධපචායන කියන වැඩි හිටියන්ට සලකන ඒ කෙනා වැඳීමෙන් ආයු වන්නෝ සුකම් බලං. දානයක් දෙනකොට ලැබෙන ආනිසංස ටික හේමම ආයුෂ ලැබෙනවා, වර්ණ සුඛ බල. ඒ මොනවාක්වත් නිසා නෙවෙයි. ගුණවත් උත්තමයන් වහන්සේ නමකට নমස්කාර කිරීමෙන්. ඉතින් මෙතන පුංචි රාහුල හාමුදුරුවෝ සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට කරනකොට සාරිපුත්‍ර ස්වාමීන් පෙරලා
පුංචි ආම්බුරන්ට කියනවා අභිවාදන සීලීස නිච්ඡං උද්දපචායනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයු අන්නෝ සුඛම් බලං. ඉතින් එතනින් මම දවසේ ධර්ම දේශනාව නතර කරනවා.